ඇත්තටම මාර සීතලයි. ලංකාව ගැන ගොඩක් කරුණු දැනගත්තා. මේ පේන ඇති ඔයගොල්ලන්ට මේ හදන බිල්ඩින් එක මේකත් එක්ක ලංකාවේ තව දියුණුවටපත් වෙනවා. මේකට මේ නමක් කියනවා මම නම් මන් දන්නේ නැහැ. හැම පැත්තෙම බිල්ඩින් තියෙන්නේ. මේ පැත්තේ මූද. ඒ වගේම මේ ශ්‍රී ලංකාවේ පොඩි වෙන්න ඕනේ. ඇත්තටම ඉතින් ගොඩක් සතුටුයි ලංකාවට ඇවිල්ලා මේ වගේ දෙයක් කරන්න ලැබීම ගැන. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මෙතන එහා පැත්තේ සිංහෙක් ඉන්නවා. ඒ වගේම මෙතන තමයි පොඩි ඉරල දෙන්නේ. ලංකාවට ඉතින් වීසා එකක් ගන්නවා කියන්නේ ගොඩක් අමාරුයි. ගොඩක් අමාරු දෙයක්. කොහොම හරි ඒ දේ කරා. ඉතින් හැත්තටම කොට සතුටුයි. මේක හීනයක් හැබැයි වුණා වගේ වැඩ. එහෙනම් අපි ඊළඟ පාර අලුත්ම වෙනම රටකට ගිහිල්ලා ලංකාවේ දියුණු රටකට මම ඒ වුණාට පොඩි රටකට හරි මට වීසා එකක් ගන්න පුළුවන් රටකට ගිහිල්ලා හම්බ වෙනවා. බයි.